ඔයා කා එක්ක කතා කරන්නේ? කිකිලියත් එක්ක. ඈ කිකිලියක් ආවද? ඔව්. කොහමද? අනේ බිස්කට් දුන්නද? ඔව්. <laughs> ඒ මාරයිනේ. වලි කුකුල්ලු. වලි කුකුළා. වලි කිකිලිය පුතේ. ඔව්. වලි කිකිලියා. මාරයිනේ. ඔයා යාළු කරගත්තද එයාව? මම යාළු කරගත්තා. මෙච්චර ළඟට එනවනේ නේද? මෙච්චර ළඟට එනවද අපි ළඟට? ඔයා ආදරේ නේ. මං ආදරේ. ඒකද ළඟට ආවේ? ඔව් මං ආදරේ. ආ කන්න කන්න. කන්න. බවනේ උන්ට වතුර ටිකක් දුන්නත් බොනවා. තාත්තා මේ බිඹියෝ. මේ පුතේ වලි කුකුළු මෙයාලා ඉන්නේ මේ කැලේ. මේ ඇයි මේ ගසේ ඉන්නේ? ඒ දිඹියෝ, ඒ දිඹියෝ. අම්මා දිඹියෝ. මෙච්චර ළඟට එනවා නේද පුතේ? ඉස්කෝලේ ගසක් තියෙනවා දිඹියෝ. අප්පෝ අප්පෝ හමුදාවක් වගේ. මේ කිකිලිය පුතේ? කිකිලියක්ද? ඌ මේ ලබු ගෙඩියක් වගේ. <laughs> බිත්තර ගෙඩියක් වගේ නේ. කුකුලත් ඒ ළඟ. අප්පා.